ආයුබෝවන් යාළුවනි, රුවන්වැලි සෑය සත්ත කරවලා මම මේ කියන්නේ රුවන්වැලි සෑයේ පිහිටෙන් මේ කියන්නේ නාමල් රාජපක්ෂ මේ රටේ මේ ලංකාදීපයේ රජ වෙනවා සත්තයි. නාමල් රාජපක්ෂ රජ වුවොත් මේ තියෙන දුෂ්කරතාවයන්, මේ තියෙන නියන්තාවයන්, මේ තියෙන කරදර විපත් සියල්ලත් දුරු වෙලා යනවා. රුවන්වැලි සෑයේ තිබෙන්නා වූ අනුවස් බලයෙන්ද එහෙනම් ඒ නාමල් රාජපක්ෂ කියන්නා වූ උතුම් පුරවැසියාගේ තිබෙන්නා වූ ඒ පින් බලයෙන්ද මේ ලංකාදීපයට නැවත කිරි ඉතිරෙයි. එහෙනම් ඒ නාමල් රාජපක්ෂ දෙමව්පියන් කරන වැරදි වලටත් ඒ වටා ඉන්න අය කරන වැරදි වලටත් නාමල් රාජපක්ෂ කොන් කරන්න එපා. මම කියන්නේ ශ්‍රී ලංකාවේ ඉන්න සියලුම දෙනා නාමල් රාජපක්ෂට ගරු කරලා නැවත තමන්ගේ සිහි කල්පනාව ගන්න. මොකද නාමල් ආවොත් නැවතත් ඔයාලට තියෙන සතුට වැඩි වේවි. ජයශ්‍රී මහා බෝසමිදුගේ දේවාශිර්වාදයෙන් නාමල් එනවා ඒකාන්තයෙන් සත්‍යයි. බුද්ධ ආශිර්වාදයෙන් නාමල් එනවා ඒකාන්තයෙන් සත්‍යයි. අපි සියලුම දෙනා එක රටක් වගේ එකතු වෙලා නාමල් රාජපක්ෂ ජනාධිපති කරන්න බලමු, හිතමු. හොඳට සිහි බුද්ධිය ගන්න සියලුම යාළුවන්ට තෙරුවන් සරණයි, බුදු සරණයි. නාමල් රාජපක්ෂ කියන්නා වූ උතුම් පුරවැසියව ඒකාන්තයෙන් රජ.